मेवा जनाधिपति सेवनल्ली इता होंदीन समीप समीप कटितु करना कृप्रकट व्यापार के व्यापार ओंतमय मे मारांतिक विष सहित आहार अद विलंदपोट एवलतिबिन एनसा जनाधिपति ओहु पत्करलद निलदारीनु देशपालन पत्तिमुनु ओहु वटाइन चौर व्यापारिक वलल्ल मेकट वगकियुतु पसुगे डिसेंबर मासे नमविनिदा देशपालन पलिगेनीम पिलिबंदव उपाली अभयरत्न सभापतिवरयागे वार्ताव जनाधिपतिवरयट बार दुन्ना ए जनाधिपतिवरयट बार दुन दवसे सिट अपि पार्लिमेंतुवेदी किया सिटिया मेक पार्लिमेंतुर सभागत करन्न किया नमुत दिगटम दिगटम इल्लला तमाई एय पार्लिमेंतुर सभागत करी पौगे फेब्रुवारी मास पार्लिमेंतुर सभागत करपु दवसे सिट अपि इल्ला हिटिया मे पिलिबंद पार्लिमेंतु विवाद अवश्य आंडो विविध तरक इदिरिपत्कर में विवाद कलदाल पसुगिय मार्तु मासे विसिपत्सेंद पक्ष नायक रस्वीमिदि तीरने करा मे अप्रैल मासे अट सह नमय मे वार्तावति बिन्नि अप्रैल मासे अट सह नमय देदिन तुल मिम देशपालन पलिगेनीम पिलिबंदव कमिशन सभा वार्ताव विवाद लक् करन्न पक्ष नायक रस्वीमिदि एकंगतावेकट नमुत अद हदिसी आंडु पक्षे मेदियत्वीमें पक्ष नायक रस्वीम कंदून लबू एम पक्ष नायक रस्वीमिदेवंग इल्ली मौनी अटना सह नमय मेम विवादे नतर कलयुतु मे विवाद सिद्धु नुकलयुतु एनिस आंडु दिगिन दिगट मुस्साहकरमें तिबिन्नी अधिकरण पद्धतियट बलपैम करन एलिये कलै उसाव्यक निर्माणे करला कैकिल्ले विनिसुरुवां पात करला तमंट रिसि परिधि वंचनिक निधास्करण अपराधकर निधास्करण निर्देश अरगन एम निर्देश क्रियात्मक क्रीम संधारण प्रयत्न अतिबिन ए प्रयत्न किसेत्म पार्लिमेंट विवाद लखरण इड नोदिन भवतमेंतिबिन एंड सांडु पक्षे अद पक्ष नायक रेसिमी इदिपत्को लभुवे मेम योजना विवाद कल नुहकि भव हेब अ दिगिन दिगटम पेन्नोदिन लभुवा मे मेहि पार्लिमेंट मंत्री वरुंगी प्रजा इति अहोसिक्रीम सदा सलस्मत्तिबिनो मे महावंचनिक अपराधकर निधास्कर सदा योजनावंतिबिनो अपराध परीक्षण दिपारमेन्तु अपराध परीक्षण करलाद निलदारी नडुदांड किलतिबिनो नीति प्रतिपारमेन्तु नडु गोनु करलाद निलदारी नडुदांड किलतिनो अल्लासो दूसन कोमि स्वभावें परीक्षण पेहमनाद निलदारी नडुदांड किलतिनो समहार तेंगुल नडुहापि उसावी नडुकारयटत नडुदांड किलतिनो इतिम मेहम अनीतिक कैकिल्ले तीनु पिलबंद पार्लिमी विवाद विवाद कलयुत नमु तांडु अदत् उत्साह एम विवाद इडकड लबा नुदीन ए अणु अभी दिगिन दिगट पेन्ना दुनाट पशु कथानायक वरया पशु तींदु करंदेन बव दुन दुन्ना हे भाई कथानायक वर मंत्री वरुंगे वरप्रसाद रखी निन्नवनम कथानायक वर स्वाधीन कटित करना पुद्गलेखनाम किसी सेत्म मे विवादे कथानायक वर लबा नुदीन बे नमु कथानायक वरया हेसरी कथानायक वर कटित करानी पार्लिमेंट पदानी हटिट नोवे जनाधिपति वर हो अग्रमाति वर हो बाहिंगन बलपैमल यटत्न पुद्गलेखनाम मेव विवादे नुलबिन तत्वत्म मतुवीति बिन्न हेनिसाप कियानी आंडु विसिम कुमसम दाल आंडु विसिम मेहि निर्देश कैबिनेट मंडल इदिरिपत् करला आंडु विसिम इदिरियट गेनी अद्दी ए पार्लिमेंटुवे साकच्चावट बंदुम करन्नी इड नोदिन्नी निदल्ले अपराध करवन निदल्ले वंचनिकयन निदल्ले घातकयन निदास कर गेनीम संधारण प्रयत्नय एनिसापि दिगिन दिगिन पेन्ना दुन लबन्ने मेय पार्लिमेंटु विवादे लक्कल इतु किया विशेष मे आंडु गुडनन्वीमेदी मे पास्कु प्रहारय प्रधान लेस इवाहल्लुण विशेष पहुगे ए जनाधिपति वर्णे सह महामति वर्णेदी जनाधिपति वरयात ओहुगे सहचर पिरिसत् मेम पास्कु प्रहारय तमाय दडेमक् वगे करतियागन रटवटे गिनिच्चि एनिसा कादिनल तुमागे तिता विशाल बलापुरत्वा तिबुना मे अपराध करुवंट मे महामूल करुवंट दंडुवन लबेवि कियला नमुत् आंडुवे समहार अपराधवलट हौल्लुवन समहार वगकियुतु अय आंडुवे पार्श्वकरुवन बवट पत्ति तिबिना एनिसा कादिनल तुमा तिताम साधारण सेकयक् साधारण कोपयक् सह कनगाटुवक् मतु वी तिबिनवा तमन रेवटीमट भाजने करा तमंगे जनतावट सिदु उ असाधारणयट
එම වින්දිතයන්ට සාධාරණයක් ඉටු වෙන්නේ නැහැ කියලා අන්නේ වින්දිතයන්ට සාධාරණයක් ඉටු නොවීමේ වේදනාව සහ කෝපය තමයි කාදිනතුමා විසින් ප්‍රකාශ කර තිබෙන්නේ විශේෂයෙන්ම තියෙන දේ තමයි ජනාධිපතිවරයා ශේෂ්ඨාධිකරණයට විනිසුරුවන්ගෙන් සමන්විත ජනාධිපති කමිෂන් එකක් දාලා ඒකේ නිර්දේශ ඉදිරිපත් කළා තිබියදී ජනාධිපතිවරයා මේ රෝහිත අබේගුණවර්ධන දාලා කමිටු මොනවද ඒ නිසාම කමිටු පත් කිරීමේදී තියෙන ජනාධිපතිවරයා මේ මගහැර යාම සඳහා දරන උත්සාහය සමහර චූදිතයන්ගේ කරට අත දාගෙන මේ ආණ්ඩු ඉන්නේ ඒ නිසා මගහැර යාම සඳහා දරන උත්සාහයක් තමයි තිබෙන්නේ ඒ වගේම කොමිසම් සභා වාර්තා විවාදිත අපි පෙන්වා දෙන ලැබුවා එය යම් ප්‍රමාණයකට ප්‍රහාරය වළක්වා ගැනීමට අසමත් වූවන් පිළිබඳ සඳහන් වූවත් ප්‍රහාරයේ අරමුණ ප්‍රහාරයේ ඉලක්කය ප්‍රහාරයේ දේශපාලනය ප්‍රහාරයේ මෙහෙවන්නම් පිළිබඳව සත්‍ය කරුණෙහි නිරාවරණය වෙලා නැහැ ඒ නිසා ජනාධිපතිවරයාගේ වගකීම තිබෙන්නේ මෙම ප්‍රහාරකයාගේ තිබුණු අරමුණ ඔවුන් පිටුපස සිටපු දේශපාලනය ඔවුන් පිටුපස සිට මහමුල කරුණ නිලදරව් කිරීම තමයි ජනාධිපතිවරයාගේ වගකීම වෙන්න ඕන. නමුත් ඒ වෙනුවට විවිධ වර්ගයේ කමිටු දාලා මෙම ප්‍රශ්නේ කාලයේ වැලිතලාවේ යටපත් කර ගැනීම සඳහා දරන ප්‍රයත්නයක් තිබෙන බව තමයි පෙන්වුම් කරන්නේ. මෛත්‍රීපාල සිරිසේන මහතා විතරයි දාගත් වෙලා තියෙන කාදිනුන්වහන්සේ වෙන නමක් කියවෙන්නේ නැහැ නේ. මම දැක්ක උන්වහන්සේ නියෝජ්‍ය පොලිස්පතිවරයෙක් ගැන සඳහන් කරනවා. ඉතින් උන්වහන්සේ කල්පනා කරනවා ඇති ඒක උන්වහන්සේගේ විමසන්න ඕන. ප්‍රහාරය වළක්වා ගැනීමට අසමත් වූ පාර්ශවය පළමු කොටම මෙහි විත්තිකරුවන් බවට පත්කොට අනතුරුව ප්‍රහාරයේ දේශපාලනයේ එහි අරමුණ පිටපස සිටියේ කවුද කියන එක පිළිබඳව කරුණු निराකරණ කරගන්න ලැබෙවි කියලා හිතාවි. නමුත් මා හිතනවා ප්‍රහාරය වළක්වා ගැනීමට අසමත් වූවන් පමණක් නෙවෙයි මේ සමූහව ඝාතනයේ සැලසුම් කරන ලද ඒ දේශපාලන උවමනාවෙන් මෙහෙවන ලද සංවිධාන අපරාධ කරුවන්ට විරුද්ධව පරීක්ෂණ සිදු විය යුතුයි. කාදිනුන්නා ඒ කියන්නේ දැන් ශ්‍රීලංක නිදහස් පක්ෂය කියන්නේ කාදිනුන්නාගේ දේශපාලනය කරන වෙලාවට. උතුමාලට එහෙම දෙයක් පේනවද? ඉතින් ගොඩක් දේවල් දේශපාලන වෙලානේ තියෙන්නේ. ඉතින් කාදිනුන්නාහන්සේගේ ප්‍රකාශයක් විතරක් දේශපාලනයක් තියෙනවද නැද්ද කියලා කිරාමන බැලීම වැඩක් නැහැ. මොකද උන්වහන්සේ උන්වහන්සේගේ වේදනාව උන්වහන්සේගේ කෝපය උන්වහන්සේගේ ඉල්ලීම ඉදිරිපත් කරලා තිබෙනවා. ඉතින් ඔව් ඇත්තටම පහුගියදා වාර්තා වුණා කුලියපිටිය ප්‍රදේශයේ බුදු පිළිමයකට පහර දීම පිළිබඳව ඉන්දියන් ජාතිකයෙක් අත්අඩංගුවට ගත්තා කියලා. දැන් වාර්තා වෙනවා ඔහු මිය ගියා කියලා. ඒ නිසා සැකකරුවෙක් අත්අඩංගුවේදී මිය යාම එය යම් බොහෝ කරුණු යටපත් වීමකට ඉඩකඩ විවෘත කරනවා. මොකද ඔහු සතුව තමයි සාක්ෂි තිබෙන්නේ. ඔහු තමයි මෙහෙව්වේ කවුද කියලා දන්නේ. ඔහු තමයි පහර දීමේ වමනාව දන්නේ. එනිසා එවැනි පුද්ගලයෙක් රජයේ අත්අඩංගුවේදී මිය යාම ඉතාමත් බරපතල සැකයට තුඩු දෙන කරුණක්. මේ නිසා ආණ්ඩුව වහාම මෙම බුදු පිළිමවල පහර දූ ඉන්දියන් ජාතිකයා තමන්ගේ බාරයේ සිටිදී ඝාතනය වූයේ කෙසේද කියලා රටට පරීක්ෂණ කරා පැහැදිලි කළ යුතුයි. විශේෂයෙන්ම සමහරව දේශපාලන පත්ති මොකද මේ ආයතන ගොඩකට මට මතකයි ජනාධිපතිවරයා ජනාධිපතිවරණදී පොරොන්දුවක් ලබා දෙනු ලැබුවා එම ආයතනයන් මෙහෙවීම සඳහා සුදුසුකම් තිබෙන ඒ ශේෂ්ත්‍රයන් පිළිබඳ ප්‍රවීණත්වයක් තිබෙන කණ්ඩායම් තමයි මෙම ආයතන සඳහා පත් කරන්න කිව්වා නමුත් එහෙම පත් කිරීමක් ජනාධිපතිවරයාගෙන් සිදු වුණේ නැහැ සතෝසේදී පාර්ලිමේන්තුවේදී සීනි වංචාව පිළිබඳ ලෙදරව් කරපුවාම එම සීනි වංචාවට දොරට විවෘත කිරීම සඳහා සත්වස සභාපති නුසාත් පෙරේරා මහත්මයා කටයුතු කරා කියලා කිව්වට පස්සේ ජනාධිපතිවරයා කරපු දේ තමයි නුසාත් පෙරේරා සත්වසෙන් ඉවත් කොට ප්‍රමිති ආයතනයට බාර දුන්නා. ඒ විතරක් නෙවෙයි. ප්‍රමිති ආයතන තිබුණේ විලදා මාත්‍යවරයා යටතේ සම්ප්‍රදායක් ලෙස විලදා මාත්‍යවරයාගෙන් එම ප්‍රමිති ආයතන ඉවත් කොට ජනාධිපතිවරයා අතට පවරගත්තා. ඒ නිසා ජනාධිපතිවරයා විසින්ම ලබා දෙන පත්වීම් ජනාධිපතිවරයාගේම ඍජු මැදිහත් වීම යටතේ තිබෙන ආයතනයන්
මෙසේ හැසිරෙන්නේ නම් කවර ආයතනයන් අනෙක් ආයතනයන් ගැන කවර කතාද? එනසා ජනාධිපතිවරයා මේ රට වටේ තියෙන ආයතනවල පණිනව වෙනුවට තමන් යට තියෙන ආයතනයේ නිසි පරිදි කටයුතු කරනවාද කියලා පරීක්ෂාවට භාජනය කර යුතුයි. ඔහු පිටකොටු වෙනවා. ඔහු ආර්.එම්.ඊ. එකට යනවා. ඔහු පාස්පෝර්ට් ආයතනයට යනවා. හැඳුනුම්පත් නිකුත් කිරීමේ තැනට යනවා. ඒව නෙවෙයි ඔහු කරන්න ඕන. ඔහු කරන්න ඕන තමන්ට බාර දී තිබෙන නිසි වගකීමක් තිබෙන මේ ආයතනය. ඉතින් ආයතනයන් කඩාවැටීමේ ලක් වී තිබෙනවා. විශේෂයෙන්ම අපේ රාජ්‍ය ආයතන බිඳවැට ලක්ුණේ මෙම දේශපාලන පත්වීම් මරා. ඒ වගේම එක පැත්තකින් එම ආයතනයන් මෙහෙවන පුද්ගලයන් දේශපාලන පත්වීම් බවට පත් වෙනවා. ඒ වගේම එම ව්‍යාපාරයේ දෙන්නන් ඔවුන්ගේ දේශපාලන මිතුරන් බවට පත් වෙනවා. එතකොට දේශපාලන මිතුරන්ම ව්‍යාපාරයේ දෙනවා. එම දේශපාලන මිතුරන්ම මේව පරීක්ෂා කරන ආයතනවල ඉන්නවා. මේ නිසා තමයි මේ පරීක්ෂණ යට යමින් තිබෙන්නේ. ඒ නිසා තමයි ජනතාවට විශාල රෝගකාරක අනතුරුදායක විස කවන ආහාර ලබා දී තිබියදි එම ආයතන අඩපණ වී තිබෙන්නේ. මොකද මේ ව්‍යාපාර සාමාන්‍ය මේ එක ව්‍යාපාරයකවත් ගමේ ඉන්න කපුරු බණ්ඩාරි ගමේ ඉන්න නිකන් සිරියාවති හරි කරන ව්‍යාපාර නෙවෙයි. මේවා ජනාධිපතිවරයාගේ සෙවණැල්ලේ ඉතා හොඳින් සමීපව කටයුතු කරන කෘප්‍රකට ව්‍යාපාරිකයන්ගේ ව්‍යාපාර. ඔවුන් තමයි මේ මාරාන්තික විස සහිත ආහාර අද වෙළඳ පොළට එවලා තිබෙන්නේ. ඒ නිසා ජනාධිපතිවරයා ඔහු පත් කරලා ද නිලධාරීන් දේශපාලන පත්වීමුත් ඔහු වටා ඉන්න චෞර ව්‍යාපාරික වලල්ලත් මේකට වග කී යුතුයි. ඒ නිසා මුන් එකම වට එකම ජාලයක් එකම නෙට්වර්ක් එකක් එකම සංවිධානාත්මක අපරාධකරුවන් පිරිස. ඒ නිසා මෙම සංවිධානාත්මක අපරාධකරුවන්ගෙන් මේවට පිළිතුරු ලැබෙවි කියලා අපි විශ්වාස නොකළ යුතුයි.